සාමාන්‍යයෙන් බැංකු මංකොල්ලයක් කිව්වම අපි දකින්නේ ආයුධ, බෝම්බ, එහෙමත් නැත්නම් උමං මාර්ග පාවිච්චි කරලා කරන දෙයක්. ඒත් මේ මංකොල්ලේ කරන්න අපු කණ්ඩායම බැංකුව ඇතුළට අඩියක්වත් තියන්නේ නැතුව තුවක්කුවක්වත් අතේ නැතුව ඩොලර් බිලියනයකට ආසන්න මුදලක් හොරකම් කරන්න උත්සාහ කරලා තියෙනවා. අන්නේ විදිහට මේ සිද්ධිය වෙන්නේ 2016 පෙබරවාරි මාසයේදී. අපරාධකරුවන්ගේ ඉලක්කය වුණේ බංගලාදේශ මහ බැංකුවට අයත් නිව්යෝර්ක් ෆෙඩරල් සංචිත බැංකුවේ තැන්පත් කරලා තිබුණු විදේශ විනිමය සංචිත මුදල්. මේ අය බංගලාදේශ බැංකුවේ ආරක්ෂිත ජාලයට රහසිගතව ඇතුල් වෙලා බැංකු නිලධාරීන් ජාත්‍යන්තර මුදල් හුවමාරු කරන්න පාවිච්චි කරන ස්විෆ්ට් මෙසේජින් සිස්ටම් එක ගැන ලොකු අධ්‍යයනයක් කරලා තියෙනවා. විශේෂම දේ තමයි මේ අය එකපාරටම සල්ලි ගන්න හැදුවේ නැහැ. ඔවුන් දවස් ගාණක් තිස්සේ පරිගණක පද්ධතිය ඇතුලේ ඉඳන් බැංකු නිලධාරීන් ජාත්‍යන්තර ගනුදෙනු සකස් කරන්නේ කොහොමද, ඒවා යවන්නේ කොහොමද කියන එක ගැන හොඳට නිරීක්ෂණය කළා. ඊට පස්සේ පෙබරවාරි මාසයේ නිලධාරීන් වැඩ කරන්නේ නැති සතියන්තයක් බලලා බැංකු නිලධාරීන් භාවිතා කරන ටර්මිනල් හරහාම ඔවුන්ගේ උපදෙස් ඇතුළත් කරලා ව්‍යාජ ගනුදෙනු ඉල්ලීම් දුසිම් ගණනක් යවන්න පටන් අරගෙන තියෙනවා. ඔවුන්ගේ සැලසුම උනේ නිව්යෝර්ක් ගිණුමේ තිබුණු ඩොලර් මිලියන 951ක මුදලක් ශ්‍රී ලංකාවේ සහ පිලිපීනයේ ගිණුම් වලට හරවා ගන්න. වාසනාවකට වගේ ස්වයංක්‍රීය පද්ධති සහ සමහර නිලධාරීන්ගේ පරීක්ෂා කිරීම නිසා මේ ගනුදෙනු බොහෝමයක් අවහිර වෙලා තියෙනවා. ඒ අතරින් ලංකාවට අදාළ සිද්ධිය ගත්තොත් ලංකාවේ තිබුණ ශාලිකා ෆවුන්ඩේෂන් කියන රාජ්‍ය නොවන සංවිධානයක ගිණුමකට වන්න හදපු මුදලක් බැංකු නිලධාරීන්ගේ සැකයට භාජනය වී තිබෙන අතර ඒකට හේතුව වුණේ ගනුදෙනුවේ සඳහන් වෙලා තිබුණ ෆවුන්ඩේෂන් කියන වචනේ අකුරක් වැරදිලා ෆවුන්ඩේෂන් කියලා තිබීම කියලායි වාර්තා වෙන්නේ. අන්න ඒ අකුරේ වැරද්ද නිසා ලංකාවට වන්න හදපු ලොකු මුදලක් බේර ගන්න පුළුවන් වුණා. හැබැයි කාටවත් සැකයක් හිතෙන්නේ නැතුව ගනුදෙනු පහක් සාර්ථක වෙලා තිබුණු අතර හැමෝටම හොරෙන් බංගලාදේශ ගිණුමෙන් ඩොලර් මිලියන 101ක් එළියට අරන් තියනවා කියලා කිව්වොත් ඔබට විශ්වාස කරන්නවත් පුළුවන්ද? ඒකෙන් ඩොලර් මිලියන 20ක් ලංකාවටත් ඩොලර් මිලියන 81ක් පිලිපීනයටත් යවලා තිබෙනවා. ලංකාවට ආපු මුදල ගැන සැක හිතුණු ගමන්ම ඒක අත්හිටුවලා ආපහු හරබල යවන්න පුළුවන් වුණත් පිලිපීනයට ගිය ඩොලර් මිලියන 81 හොයාගන්න එක ලේසි උනේ නැහැ. මොකද හොරුවේ සල්ලි මැනිලාවල වාණිජ බැංකුවක ව්‍යාජ නම් වලින් හදපු ගිණුම් වලට දාලා එතනින් විදේශ විනිමය තරවකරුවන් හරහා ඒ රටේ මුදල් වලට හරබලා තිබුණු අතර එතනිනුත් නොනවති කැසිනෝ හරහා මේ මුදල් සුද්ධ කරලා හෝඩුවාවක් හොයාගන්න බැරි වෙන්න ඒ වෙද්දිත් වග බලාගෙනයි තිබුණේ. ඒ විදිහට සතියන්තයෙන් පස්සේ බංගලාදේශ බැංකුවේ නිලධාරීන් වැඩට ඇවිත් බලද්දි තමයි දැක්කේ ප්‍රින්ටර් වලින් එළියට ඇවිත් තියෙන අමුතු ගනුදෙනු වාර්තා සහ ගිණුම් ශේෂ්‍ය වෙනස් වෙලා තියෙන විදිය. ඒ වෙද්දිත් සල්ලි ටික රටවල් ගණනාවක් කරහා මාරු වෙලා ඉවරයි. මේ සිද්ධිය නිසා බංගලාදේශය, පිලිපීනය සහ ඇමරිකාව කියන රටවල් තුනේම පරීක්ෂණ පටන් ගත්තා වගේම බංගලාදේශ මහ බැංකුව අධිපතිවරයාටත් ඉල්ලා අස් වෙන සිද්ධ වුණා. පරීක්ෂණවලදී හෙළි වුණේ බැංකුවේ ෆයර්බෝල්, මුදුකාංග යාවත්කාලින කිරීම සහ ප්‍රින්ටර් ලොක්ස් වල තිබුණු බරපතල ආරක්ෂක දුර්වලතාවයකට හේතු වුණා කියලයි. අවසානයේදී මේ මංකොල්ලය නිසා ලෝකීය බැංකුවල ආරක්ෂාව ගැන තිබුණු විශ්වාසය දෙදරා ගියා. මොකද හැකර් කෙනෙක්ට බැංකුවේ ස්විෆ්ට් ටර්මිනල් එකේ පාලනය ලැබුණොත් නිලධාරියෙක් වගේම පෙනී ඉඳලා ඕනෑම බැංකුවක් රවට්ටන්න පුළුවන් බව මේකෙන් ඔප්පු වුණා. මේ නිසා ස්විෆ්ට් ආයතනය Tamanගේ ආරක්ෂක විධිවිධාන දැඩි කරන්නත් පීවර අරගෙන තිබුණා. කොහොම වුණත් සමහර මුදල් ආපහු හොයාගත්තත් හොරකම් කරපු මුදලින් ලොකු කොටසක් අදටත් අතුරුදහන් වෙලයි තියෙන්නේ. ලෝක ඉතිහාසයේ බිහිසුණුම ඩිජිටල් බැංකු මංකොල්ලේ විදිහට මේක හඳුන්වන්නේ බෝම්බයක්වත් පත්තු කරන්නේ නැතුව පරිගණක යතුරු පුවරුවක් විතරක් පාවිච්චි කරලා මේ තරම් මුදලක් හුවමාරු කරපු නිසා කියලා අපිට කියන්න පුළුවන්.